වැඩම කොට වදාළ පූජ්‍යපාද කෝරළයාගම සරණතිස්ස ගෞරවනීය ස්වාමීන් වහන්සේව අද දවසේදීත් අපි සියලු දෙනා নমස්කාර පූර්වකව පිළිගනිමු. සාදු සාදු සාදු. සද්ධර්මානුශාසනාවේ සදැහැති දායකත්වයෙන් කටයුතු කරන්නේ ගල්ගමුව කෝන්වැව අංක 23 නිවසේ පදිංචි විමලරත්න ජයකොඩි මහතා සහ නිලන්ති ජයවර්ධන මහත්මිය, දිසංක මදංජන කිරියම්මා ආච්චි ඇතුළු ඒ පවුලේ පිනක් පිළිසගේ සදැහැති දායකත්වයන් නැතිව එසනම් මෙතුම් සද්ධර්මානුශාසනාව මෙතෙන් සිට සිදු කිරීමට ගෞරවනීය දේශකයන් වහන්සේට අපි සියලු දෙනා নমස්කාර පූර්වකව ආරාධනා කරමු. සාදු සාදු සාදු. අවසරයි ස්වාමීන් වහන්සේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්ස සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි, අදත් ඔබ මේ සූදානම් වෙන්නේ ධම්ම නදී තිත්ත උතුම් වූ ධර්ම දේශනා මාලාව යටතේ ප්‍රාර්ථන සූත්‍ර දේශනාවෙන් සිදු කෙරෙන තවත් එක ධර්ම දේශනාවක් ශ්‍රවණය කිරීම සඳහා. පින්නතුනි, ධර්ම දේශනා තුලින් ඔබ අහලා තියෙනවා අපේ භාග්‍යතුන් වහන්සේට කාය බල 10ක් සහ ඥාන බල 10ක් තියෙන බව. පහුගිය ධර්ම දේශනා දෙක තුලින් විශේෂයෙන් ඥාන බල 10 සාකච්ඡා කරපු අපි කාය බල 10 පිළිබඳවත් කෙටියෙන් සිහිපත් කරන්න යෙදුණා. ඒ වගේම තමයි පින්නතුනි
අපේ භාග්‍යතුන් වහන්සේ හඳුන්වන්නේ අපි පාවිච්චි කරන එක නමක් තමයි මේ තථාගත කියන වචනය. මේ තථාගත කියන වචනය දීඝ නිකායේ බ්‍රහ්මජාල සූත්‍ර අට කතාවේ ආකාර 8කින් පැහැදිලි කරලා තියෙනවා. ඒ ආකාර 8ත් දැනගන්න එක අපිට බොහෝම වටිනවා කියලා මේ වෙලාවේ කල්පනා කළා. ඒ නිසා පින්නතුනි අද අපි මේ තථාගත කියන්නේ ඇයි කියන කාරණාව ටිකක් සාකච්ඡා කරමු. රතන සූත්‍ර දේශනාව දිගහැරුමක් තමයි මේ දේශනාවල් වලින් අපි කරන්නේ. සූත්‍ර දේශනාවට අද සම්බන්ධ ගාථා රත්නයන් සාකච්ඡා කරගෙන යන අතරේ ධර්මයේ තුල මුණ ගැහෙන තවත් විශේෂ කරුණු දීර්ඝ වශයෙන් සාකච්ඡා කරන එකට තමයි සූත්‍ර දිගහැරුම කියලා කියන්නේ. එhmenan මේ දවස්වල අපි මේ කරගෙන යන්නේ මේ උතුම් වූ රතන සූත්‍රයට සම්බන්ධව මේ හම්බ වෙන විශේෂ කරුණු දීර්ඝ වශයෙන් සාකච්ඡා කරන එක. ඉතින් අදත් රතන සූත්‍ර දේශනාවේ තවත් එක දිගහැරුමක් තමයි මේ සිද්ධ කරන්න බලාපොරොත්තු වෙන්නේ තථාගත වචනේ පිළිබඳව සාකච්ඡා කරමු. මොකද දැනගත යුතු විශේෂිත කරුණු කාරණා රාශියක් ඒ තුල අන්තර්ගතයි. එවන් උතුම් ධර්ම කාරණාවන්ගෙන් පෝෂණය වෙන එක අපේ ශ්‍රද්ධා චෛතසිකේ දියුණු කරගන්න අපිට බොහෝසේ උපකාර කරනවා සමහර තැන්වල. ඒ නිසා අපි මේ වචනයත් මේ ආකාර 8ම පිළිබඳව සාකච්ඡා කරමු පින්නතුනි. මුලින් සිහිපත් කළා දීඝ නිකායේ බ්‍රහ්මජාල සූත්‍රයට අනුව විස්තර කරලා තියෙන ආකාරය අපි සාකච්ඡා කරමු තථාගත කියන වචනේ. අත්තහි කාරණ්‍යාහි භගවා තථාගතු. කාරණා 8කින් භාග්‍යතුන් වහන්සේ තථාගත නම් මනසේක. පින්නතුනි ඒ කාරණා 8 තමයි තථා ආගතෝති තථාගතු. තථා ගතෝති තථාගතු. තත ලක්කණං ආගතෝති තථාගතු. තත ධම්මෝ යථාවතු අபிසම්බුද්ධෝති තථාගතු. තත දස්සිතාය තථාගතු. තථා වාදිතාය තථාගතු. තථා කාරිතාය තථාගතු. අභිභවනත්තේන තථාගතු. කියලා ආකාර 8කින් මේ තථාගත වචනේ විස්තර කරලා තියෙනවා. එහෙමනම් පින්නතුනි අපි මේ පළවෙනි කාරණාව තථා ආගතෝති තථාගතු කියන කාරණාව මුලින්ම සාකච්ඡා කරමු. අපේ භාග්‍යතුන් වහන්සේ කොහොමද තථා ආගතෝති තථාගතු කෙසේනම් තථාගත වනසේක්ද? පින්නතුනි යම් ආකාරයකින් සියලු ලෝකයට යහපත සිදු කිරීම සඳහා ඊ타ත්ම උනන්දුවටපත් වෙලා තමන්ව උනන්දුවටපත් කරගෙන පෙර සම්මා සම්බුදුරජාණන් වහන්සේලා පැමිණිසේක්ද අන්න ඒ ආකාරයෙන්ම අපේ භාග්‍යතුන් වහන්සේ පැමිණිසේක්මයි කියන කාරණයෙන්ම අපේ භාග්‍යතුන් වහන්සේ තථාගතයි. මේ ප්‍රකාශය පිළිතුරු තව ටිකක් විස්තර කළොත් විපස්සී බුදුරජාණන් වහන්සේ සිකී බුදුරජාණන් වහන්සේ වෙස්සබු භාග්‍යතුන් වහන්සේ කකුසඳ භාග්‍යතුන් වහන්සේ කොණාගමන භාග්‍යතුන් වහන්සේ සහ
කාශ්‍යප භාග්‍යතුන් වහන්සේ ආදී සියලුම භාග්‍යතුන් වහන්සේලා පාරමිතා පූර්ණේ කරලා සම්මා සම්බෝධියට යම්සේපත් වුණාද අන්න ඒ ආකාරයටමයි අපේ සිද්ධාර්ථ මහ බෝසතාණන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වුණේ. ඉන්නතුනි මේ කාරණාවෙන් පැහැදිලි කරන්නේ අතීත මහ බෝසතාණන් වහන්සේලා යම් ආකාරයකින් ලෞතර සම්මා සම්බුද්ධත්වයේ දක්වා ගමන් කළාද ඒ වෙනුවෙන් සම්පූර්ණ කළ යම් යම් පාරමිතා ධර්ම ආදී මේ හැම කරුණක්ම ඒ ආකාරයෙන්ම අපේ මහ බෝසතාණන් වහන්සේ සම්පූර්ණ කළා කියන එකයි. වෙනස් වෙනස් ආකාරයේ පාරමිතාවන් සම්පූර්ණ කරමින් වෙනස් වෙනස් ආකාරයක සිදුවීම් සහිතව මෙතෙන්ට පැමිණියා නෙමෙයි. සෑම බෝසතාණන් වහන්සේ නමක්ම එකම ආකාරයේ මගකින් තමයි මේ සම්මා සම්බුද්ධත්වයේ දක්වා ගමන් කරන්නේ කියන කාරණාවයි මෙතන විශේෂයෙන් පැහැදිලි කරලා තියෙන්නේ. එහෙමනම් පින්නතුනි අපේ සිද්ධාර්ථ මහ බෝසතාණන් වහන්සේත් ඒ පෙර සම්මා සම්බුදුරජාණන් වහන්සේලා යම්සේ පාරමිතා පූර්ණේ කර ගනිමින් සම්මා සම්බුද්ධත්වයේ කරා පැමිණියාද අන්න ඒ ආකාරයෙන්ම උතුම් සම්මා සම්බෝධිය කරා පැමිණිච්ච බව තමයි මෙතන මේ පැහැදිලි කරන්නේ. ප්‍රථම නියත විවරණය එහෙම නැත්නම් මේක හඳුන්වනවා පින්නතුනි මහා අබිනිහාරය කියලා. ලබන වෙලාවේ සෑම බෝසතාණන් වහන්සේ නමක්ම කාරණා 8ක් සම්පූර්ණ කරලා තියෙන්න ඕනේ. ඒ කාරණා 8 සම්පූර්ණ නම් තමයි මේ මහා අබිනිහාරය ලැබෙන්නේ. නියත විවරණය ලැබෙන්නේ. ඒ කාරණා 8 තමයි manussත්තං ලිංග සම්පත්තින් හේතු සත්තාර දස්සනං පබ්බජ්ජා ගුණ සම්පatti අධිකාරෝච ඡන්දතා අට්ඨ ධම්ම සමෝධානා අබිනිහාරෝ සමිද්ධිති. මේ ආකාරයෙන් ගාථා රත්නයකින් සඳහන් කරලා තියෙනවා මෙන්න මේ ප්‍රථම නියත විවරණය ලැබීම සඳහා මනුස්ස භවයක්ම ලැබිය යුතුයි කියලා. පළවෙනි කාරණාව. එන්නතුනේ එහෙම සඳහන් කරන්නේ කිසිම දෙවි කෙනෙකුට කිසිම බ්‍රහ්මයෙකුට නියත විවරණ ලබන්න පුළුවන් කමක් නැහැ. මිනිසෙක් වෙලා උපදින්න ඕනේ මේ උතුම් නියත විවරණේ ලබන්න. මිනිසෙකුට විතරමයි ඒ නියත විවරණේ ලබන්න පුළුවන්කම තියෙන්නේ. ඒ කියන්නේ පින්නතුනි විවරණ ලැබීම සඳහා සුදුසුකම් සම්පූර්ණ කළ මිනිසෙකුට පමණයි මේ උතුම් නියත විවරණේ ලබන්න පුළුවන් කියන කාරණාව. අන්න ඒ නිසා තමයි මනුෂ්‍ය ආත්ම භාවයේ මේ තරම් උතුම් වෙන්නේ. මොකද පින්නතුනි ලෞතර සම්මා සම්බුද්ධත්වයේ ලබන්න පුළුවන් වෙන්නේ මිනිසෙකුට. සක්විති රජකම ලබන්න පුළුවන් වෙන්නේ මිනිසෙකුට. පසේ බුද්ධත්වයේ සාක්ෂාත් කරන්න පුළුවන් වෙන්නේ මිනිසෙකුට. දෙවියෙකුට බ්‍රහ්මයෙකුට කල නොහැකි ලෝකයේ තියෙන අති උතුම්ම ස්ථානයන් ස්පර්ශ කරන්න පුළුවන් හැකියාව තියෙන්නේ මනුෂ්‍ය ආත්ම භාවයේ ඉපදිච්ච කෙනෙකුට විතරයි. ඒ නිසා දෙවියන්ට කල නොහැකි බඹුන්ට කල නොහැකි මහ උසස් දෙයක් මිනිස්සුන්ට කරන්න පුළුවන් නිසා මනුෂ්‍ය ආත්ම භාවය ඊටාම උසස් ස්ථානයක් හැටියට හඳුන්වලා තියෙනවා. දෙවෙනි කාරණාව තමයි පින්නතුනි මේ ලිංග සම්පatti කියලා කියන්නේ.
එහෙම සඳහන් කරන්නේ මනුෂ්‍ය ආත්ම භාවයක උප්පත්තිය ලැබපු පිරිමි පුද්ගලයෙකුට විතරයි නැත්නම් පිරිමි ආත්මයක සිටින කෙනෙකුට පමණයි මේ උතුම් අභිනිහාරය ලබන්න පුළුවන්කම තියෙන්නේ. ස්ත්‍රී ආත්මයක් ලැබලා ඉන්න එහෙම නැත්නම් නපුංසක පණ්ඩක මේ වාගේ ආත්ම ලැබලා ඉන්න කෙනෙකුට මේ ප්‍රාර්ථනාව සමෘද්ධමත් වෙන්නේ නැහැ. කාන්තාවකට බලාපොරොත්තුවක් තියෙනවා නම් මෙවන් අති උතුම් ශ්‍රේෂ්ඨ විවරණයක් ලබන්න මුලින්ම පිරිමි බවක් ප්‍රාර්ථනා කරමින් ඇය විසින් බොහෝ පින්කම් කළ යුතුයි. පින්නතුනි ඊළඟට සඳහන් කරනවා හේතු කියලා කියන්නේ උත්සාහ කළොත් ඒ જાතියේ ඒ මොහොතේදීම බණපද කීපයක් අහලා රහත් වීම සඳහා පින් තිබිය යුතුයි කියන කාරණාවයි. යම් මහ බෝධිසත්වයන් වහන්සේ නමක් නියත විවරණය ලබන භාග්‍යතුන් වහන්සේ ළඟ පද 4ක ගාථාවකින් පද 2ක් අහලා තුන්වෙනි පදේ අහන්න කලින් සියලු අභිඥා සහිතව උතුම් වූ රහත් ඵලයේ ලබන්න තරම් වාග්ය සහිතනම් ඒ බෝසතාණන් වහන්සේ ප්‍රඥාධිකයි. යම් බෝසතාණන් වහන්සේ නමක් තුන්වන පදේ අහලා හතරවෙනි පදේ අහන්න කලින් සියලු අභිඥා සහිතව අරහත්ත්වයේ ලබන්න තරම් වාසනා ගුණ සහිතනම් ඒ බෝසතාණන් වහන්සේ ශ්‍රද්ධාධිකයි. යම් බෝසතාණන් වහන්සේ නමක් පද 4 සම්පූර්ණයෙන්ම අහලා ඒ මොහොතේම සියලු අභිඥා සහිතව රහත් වෙන්න සුදුසුකම් සහිතනම් ඒ බෝසතාණන් වහන්සේ වීර්යාධිකයි කියලා සඳහන් කරලා තියෙනවා. මොකද පින්නතුනි අපි අහලා තියෙනවා මේ බුදුරජාණන් වහන්සේලා පිළිබඳව කරුණු සඳහන් කරනකොට ප්‍රඥාධික සම්මා සම්බුදුරජාණන් වහන්සේලා ශ්‍රද්ධාධික සම්මා සම්බුදුරජාණන් වහන්සේලා වීර්ය අධික සම්මා සම්බුදුරජාණන් වහන්සේලා ඇටියට බුදුරජාණන් වහන්සේලා ආකාර 3කින් හඳුන්වලා තියෙන බව. මේ ආකාර 3ට වෙන් වෙන්නේ මෙන්න මේ කාරණාවත් එක්ක. මහා අභිනිහාරය ලබන වෙලාවේ ලෞතර බුදුරජාණන් වහන්සේ නමක් ළඟමයි ඒ අභිනිහාරය ලබන්න ඕනේ. ඒ වෙලාවේ ඒ ලෞතර භාග්‍යතුන් වහන්සේ 4 පද ගාථාවකින් ධර්ම දේශනාවක් කළොත් ඒ ගාථාවේ පද 2ක් අහලා තුන්වෙනි පදය අහන්න කලින් අරහත්ත්වයට පත් වෙන්න පුළුවන් නම් ඒ බෝසතාණන් වහන්සේ ප්‍රඥාධිකයි කියලායි සඳහන් කරන්නේ. දෙවනියට සඳහන් කළේ ඒ ගාථා රත්නේ තුන්වෙනි පදය අහලා හතරවෙනි පදය අහන්න කලින් අරහත්ත්වය ලබන්න පුළුවන් නම් ඒ බෝසතාණන් වහන්සේ ශ්‍රද්ධාධිකයි. ඒ ගාථා රත්නේ පද 4ම අහලා ඒ මොහොතේම සියලු අභිඥා සහිතව රහත් වෙන්න පුළුවන් නම් ඒ බෝසතාණන් වහන්සේ වීර්යාධිකයි කියලා සඳහන් කරනවා. ඒ විදිහට පින්නතුනි ඒ වෙලාවෙම රහත් වෙන්න තරම් පෙර පූර්ණේ කළ හේතු තියෙන්න ඕනේ. එහෙම නැත්නම් අභිනිහාරයක් ලබන්න පුළුවන් කමක් නැහැ. පින්නතුනි ඒ වෙලාවෙම අරහත්ත්වේ ලැබලා මේ භයානක සසරින් එතර වෙන්න
ආය කවදාවත්ම සතර අපායක නොවැටෙන්න තරම් මහා පුණ්‍ය සම්භාරයක් තියෙන වෙලාවේ සසරින් එතර වීම කියන පරම සැපයටපත් වෙන්න තියෙන අවස්ථාවේ ආන් ඒ උතුම් සුවය ඒ සහනය මේ සියලු ලෝක සත්‍යයන්ගේ යහපත උදෙසා සහනය උදෙසා පරිත්‍යාග කරලා සියලු ලෝක සත්‍යයන් වෙනුවෙන් තමන් ඕනෑම දුකක් විඳලා හරි සම්මා සම්බුද්ධත්වයේ ලබනවා කියලා හිතන්න පුළුවන් කෙනෙක් වෙන්නත් ඕනේ. පින්වතුනි, අරහත්ත්වයටපත් වෙනවා කියන එක කොයි තරම් වාසනාවන්ත අවස්ථාවක්ද. අනන්ත සසරේ මොන තරම් දුක් විඳලා තියෙනවද? නිතර නිතර ධර්ම දේශනා අහලා අපි මේ කරුණු සෑහෙන ප්‍රමාණයක් දන්නවා. තිරිසන් වෙලා ඉපදිච්ච වාර සීමාවක් නැහැ. പ്രേත වෙලා ඉපදිච්ච වාර සීමාවක් නැහැ. නිරයේ ඉපදිලා වචනයෙන් කියන්න බැරි තරම් නිමක් නැති දුක්ඛන්දරවල් විඳලා තියෙන ප්‍රමාණය මෙච්චරයි මෙපමණයි කියලා ප්‍රමාණයක් කරන්න පුළුවන් කමක් නැහැ. මනුෂ්‍ය ආදී ಜಾතිවල ඉපදිලත් විඳලා තියෙන නොඑක් දුක්ඛන්දරවල් පින්නතුනි මෙපමණයි කියලා සීමාවක් නැහැ. එවන් සියලුම මහා දුක්ඛ කන්දයන්ගේ සදාකාලික නිමාව තමයි අරහත්ත්වයටපත් වෙනවා කියලා කියන්නේ. ඒ අරහත්ත්වය ලබන්නත් පහසු නැහැනේ පින්නතුනි. නමුත් මෙවන් වෙලාවක් කියලා කියන්නේ එක හතර පද ගාථාවක බණපද දෙකක් බණපද තුනක් එහෙම නැත්නම් බණපද හතරම අහලා මේ සසරින් සදහටම මිදෙන්න තරම් තියෙන අවස්ථාවක් මේක. අන්න එවන් උතුම් අවස්ථාවකට එළඹිලා ඉඳලත් තමන්ට ලැබෙන ඒ පරම සුවය අත්හැරලා දාලා සසර දුක් විඳින අනන්ත ලෝක සත්‍යයා මේ සසරින් එතර කරවලම මට ලැබෙන්න තියෙන මේ සහනය වුන්ටත් ලබලා දීලම මම සසරින් එතර වෙනවා කියන උදාර අදහසින් යුක්තව තමන්ගේ අරහත්ත්වය ප්‍රතික්ෂේප කරලා ලෞතර සම්මා සම්බුද්ධත්වයේ වෙනුවෙන් පාරමිතා පුරන්න හිතෙන්න තරම් මහ පුදුම කාරුණික හිතක් තියෙන්න ඕනේ පින්නතුනි. ඒ සඳහා ඊටා බලවත් අදිෂ්ඨාන ශක්තියක් මේ වෙලාවේ තියෙන්න ඕනේ. එහෙම උතුමෙකුට තමයි මේ මහා අභිනිහාරය ලබන්න පුළුවන්කම තියෙන්නේ. ඊළඟ කාරණාව තමයි පින්නතුනි සත්තාර දස්සනං කියලා කියන්නේ. මේ නියත විවරණය ලෞතර බුදුරජාණන් වහන්සේ නමක් ළඟදීම ලබන්න ඕනේ. පසේ බුදුරජාණන් වහන්සේ නමකට රහතන් වහන්සේ නමකට ඒ නියත විවරණය ලබලා දෙන්න පුළුවන් කමක් නැහැ. එහෙම වෙනවා නම් ඒක මහා බිනිහාරයක් වෙන්නේ නැහැ. ලෞතර බුදුරජාණන් වහන්සේ නමක්මයි ඒ විවරණය මුලින්ම ලබලා දෙන්න ඕනේ. ඊළඟට සඳහන් කරනවා පින්නතුනි පබ්බජ්ජා. මේ විවරණය ලබන වෙලාවේ පැවිදි වෙලා ඉන්න ඕනේ. පින්නතුනි ගිහිව ඉඳගෙන මේ විවරණය කවදාවත්ම ලබන්න බෑ කියලා සඳහන් කරනවා. තමන්ට විවරණ දෙන ලෞතර බුදුරජාණන් වහන්සේගේ ශාසනය හෝ එහෙම නැත්නම් අන්‍ය වූ ඍෂි ප්‍රෞජ්‍යාවකින් හෝ පැවිදි වෙලා ඉන්න ඕනේ කියලා සඳහන් කරනවා. ගුණ සම්පatti. ගුණ සම්පatti කියලා කියන්නේ ධ්‍යාන මට්ටම් 8ටම සමවදින්න පුළුවන්කම තියෙන්න ඕනේ. සියලු අභිඥාවන් මේ වෙලාවේ තියෙන්න ඕනේ. නොඑක් 이르දි පෑමේ හැකියාව මේ වෙලාවේ තියෙන්න ඕනේ.
පරචිත්ත විඥානන ඥානෙ, පුබ්බේ නිවාසානුස්සති ඥානෙ, දිබ්බ චක්කු ඥානෙ ආදී මේ 이르දි හැකියාවන් තියෙන්නත් ඕනේ කියලා සඳහන් කරනවා. පරචිත්ත විඥානන කියලා කිව්වේ අනුන්ගේ හිත තමන්ගේ හිතින් දකින්න පුළුවන්කම තියෙන්න ඕනේ. දිබ්බ චක්කු කියලා කියන්නේ දිව්‍යමය ඇස අන් අයට පේන්නේ නැති දේවල් බලන්න පුළුවන්, ඉතා සියුම් දේ දකින්න පුළුවන් ඇහක් තියෙන්න ඕනේ. පුබ්බේ නිවාසානුස්සති කියලා කියන්නේ තමන් පෙර භවවල ඉපදිච්ච ආත්ම පිළිබඳව, ගත කරපු ජීවිත පිළිබඳව කියන්න පුළුවන් හැකියාව තියෙන්න ඕනේ. දිබ්බ සෝත කියලා කියන්නේ සාමාන්‍ය පුද්ගලයන්ගේ කනට ඇහෙන්නේ නැති ඉතා සියුම් ශබ්ද අහන්න පුළුවන් හැකියාව තියෙන්න ඕනේ. නොඑක ආකාරයේ 이르දීන් දක්වන්න පුළුවන්කම තියෙන්න ඕනේ කියලා සඳහන් කරනවා. ආන් ඒකයි සඳහන් කළේ ධ්‍යාන මට්ටම් 8ම තියෙන්න ඕනේ. ඊළඟ කාරණා පිළිතුනේ අධිකාරෝ කියලා කියන්නේ ශාසනය වෙනුවෙන් හෝ භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් බලවත් පූජාවක් කරන්න හැකියාවක් තියෙන්න ඕනේ. අපේ මහ බෝසතාණන් වහන්සේ දීපංකර භාග්‍යතුන් වහන්සේ ප්‍රධාන භික්ෂු මහා සංඝ රත්නයේට මහා පූජාවක් කළා. ඒ තමයි තමන්ගේ ජීවිතය බුද්ධ ප්‍රමුඛ මහා සංඝ රත්නයට පූජා කිරීම. භාග්‍යතුන් වහන්සේ ප්‍රධාන ලක්ෂ 4ක් මහරහතන් වහන්සේලා මේ අවස්ථාවේ වැඩ ඉන්නවා. සුමේද තාපසතුමා කල්පනා කළේ භාග්‍යතුන් වහන්සේ ඇතුළු මේ ලක්ෂ 4ක් මහරහතන් වහන්සේලා මඩ උඩින් වැඩම නොකරත්වා, මාගේ කය මතින්ම වැඩම කරත්වා කියලා. එහෙම තීරණය කරලා තමන් මේ වෙනකොට පුරවමින් හිටපු මඩ වලේ මඩ ගොඩ මත වැතිරිලා ඒ දණ්ඩක් වෙලා තියෙනවා. පින්නතුනි, අපි දන්නවානේ ලක්ෂ 4ක් යම් පුද්ගලයෙකුගේ ශරීරයේ මතින් ඇවිදගෙන ගියොත් ඒ පුද්ගලයා ආයි ජීවත් වෙන්නේ නැහැ කියලා. අඩු තරමේ දූවිලි ප්‍රමාණයක්වත් ඉතුරු වෙන එකක් නැහැ. ලක්ෂ 4කට පෑගෙනවා කියලා කියන්නේ. නමුත් සුමේද තාපසතුමා මේ මඩවල මත ඒ දණ්ඩක් බවට පත් වෙලා තමන්ගේ ශරීරයේ මතින් වඩින්න අවස්ථාව හදලා දෙන්නේ තමන්ගේ ජීවිතයේ බුද්ධ ප්‍රමුඛ මහා සංඝ රත්නයට පූජා කරමින්මයි. ඒකයි මේක ජීවිත පූජාවක් කියලා කියන්නේ. නමුත් පින්නතුනි, ඒ වෙලාවේ භාග්‍යතුන් වහන්සේ මහා බෝසතාණන් වහන්සේ හඳුනගෙන මහා රහතන් වහන්සේලා ඇතුළු සියලු ප්‍රජාවට ආමන්ත්‍රණය කරලා දේශනා කරනවා, මේ මඩවලේ වැතිරිලා ජීවිත පූජාවක් කරලා තියෙන්නේ වෙන කවුරුවත් නෙමෙයි බුද්ධාංකුරයක් කියන බව. තවත් මහා කල්ප අසංඛ්‍ය 4යි ලක්ෂ 1ක් ඇවෑමෙන් ගෞතම නමින් සම්මා සම්බුද්ධත්වයට පත් වෙන මහා බෝධිසත්වවරයා තමයි අපිට මේ ජීවිතේ පූජා කරලා තියෙන්නේ කියලා ප්‍රසිද්ධියේ දේශනා කරලා භාග්‍යතුන් වහන්සේ මහා බෝසතාණන් වහන්සේට මල් පූජා කරලා ගෞරව දක්වමින් බෝසතාණන් වහන්සේ වටේට පැදකුණු කරලා භාග්‍යතුන් වහන්සේ වඩිනවා. භාග්‍යතුන් වහන්සේගෙන් ඒ කාරණාව දැනගත්ත ලක්ෂ 4ක් මහරහතන් වහන්සේලාත්
මහ බෝසතාණන් වහන්සේට මල් පූජා කරලා දක්ෂිනාවර්තව පැදකුණු කරලා මහරහතන් වහන්සේලාත් වදිනවා. එහෙමනම් පින්නතුනි මෙවන් මහා අත්හැරීමකට තමයි මේ අධිකාරෝ කියලා කියන්නේ. ඊළඟ කාරණාව ඡන්දතා. පින්නතුනි මෙන්න මේ වාගේ සියලු මහ බෝසතාණන් වහන්සේලාම මහා පූජාවක් කරලා තමන්ට ලැබෙන්න තියෙන නිවන ඒ මොහොතේම අත්හැරලා අන්‍යයන්ට යහපතක් කිරීමේ කරුණාවන්ත හිතකින්ම කැමති වෙන්න ඕන මේ සම්මා සම්බුද්ධත්වය ලබන්න නම් පින්නතුනි. ඡන්දතා කියනකොට මහා කල්ප අසංඛ්‍ය ගණන් නිරයේම පැසිය යුතුයි කියලා යම් බෝසතාණන් වහන්සේ නමකට සඳහන් කළොත් ලෞතර බුද්ධත්වයේ ලබන්න නම් මහා කල්ප අසංඛ්‍ය ගණන් එක දිගට මහ නිරයේම පැසිය යුතුයි කියලා සඳහන් කළොත් දෙපාරක් හිතන්නේ නැතුව ඒ සඳහා කැමැත්ත ප්‍රකාශ කරන්න පුළුවන් තරම් වීරියක් තියෙන්න ඕනේ. මහා කල්ප අසංඛ්‍ය ගණන් නිරේ දුක් විඳලා හරි ලෞතර සම්මා සම්බුද්ධත්වයේ ලැබෙනවා නම් එවන් නිරේක ඒසා කාලයක් වුණත් දුක් විඳින්න කැමැත්තක් තියෙන්න ඕනේ. ආන් ඒකට තමයි පින්නතුනි ඡන්දතා කියලා කියන්නේ. ඉන් පසුව පින්නතුනි බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයන් පූජා ලැබලා පාරමිතා උපපාරමිතා පරමත්ත පාරමිතා කියලා පාරමිතා 30ක් මේ මහ බෝසතාණන් වහන්සේ සමාදන් වෙනවා. ඒ පාරමිතා 30 ප්‍රමාණිකූලව සම්පූර්ණ කරනකොට අංග පරිත්‍යාග, නයන පරිත්‍යාග, පින්නතුනි අංග පරිත්‍යාග කියලා කියන්නේ තමන්ගේ ශාරීරියේ ඕනෑම අංගයක් අවශ්‍ය ඕනෑම කෙනෙකුට දෙපාරක් නොහිතා දෙන්න කැමැත්ත ඇති කරගන්නවා කියන එකයි. නයන පරිත්‍යාග කියලා කියන්නේ තමන්ගේ ඇස් දෙක දන් දෙනවා කියන එක. ඇස් දෙක දන් දෙනවා කියලා කීවට ජීවත් වෙලා ඉන්න වෙලාවේ දන් දෙන්න ඕනේ. තමන්ගේ ඇස් දෙකෙන් තමන්ට ප්‍රයෝජනයක් තියෙන වෙලාවේ තමන්ගේ ඇස් දන් දෙනවා කියන එක තමයි පාරමිතාවක් බවට පත් වෙන්නේ. තමන්ගේ ඇස් දෙක අත්හැරලා ජීවිතයත් අත්හැරලා මේ ලෝක වශයෙන් තමන්ට තිබිච්ච සියලුම දේවල් අත්හැරලා මරණයටපත් වුණාට පස්සේ ඇස් දෙක දෙනවා කියන කාරණාව මේ පාරමිතා කියන ගණයට එන්නේ නැහැ පිළිතුරු. ඒක ඊටා උසස් පරිත්‍යාගයක් පූජාවක් බවට පත් වෙන්නේ නැහැ. ඊළඟට සඳහන් කරනවා කෝටි ගණන් ධනය හෝ අල්ප වූ ධනය. ඒ කියන්නේ තමන් සන්තකව තියෙන සියලුම ධනය අත්හැරලා දන් දීලා තියෙනවා. සම්පූර්ණයෙන්ම තමන්ගේ ආඥාව පතුරවලා තියෙන රාජ්‍යයන් අත්හැරලා දන් දීලා තියෙනවා. ඊටාම ප්‍රිය වූ හොඳ පුතුන් දන් දීලා තියෙනවා. ලෙඩ වුණ දරුවෝ දන් දීලා මේ කාරණාව කරන්න බෑ. අඥාන දරුවෝ දන් දීලා මේ පාරමිතාව සම්පූර්ණ කරන්න බෑ. අකීකරු දරුවෝ විරූපී දරුවෝ දන් දීලා මේ පාරමිතාව පූර්ණේ කරන්න බෑ පිළිතුරු. ඊ타ත්ම කීකරු ඊ타ත්ම ගුණවත් දරුවෝ තමයි දන් දීලා තියෙන්නේ. එහෙම වුණාම තමයි අත්හැරීම සම්පූර්ණ කරන්න පුළුවන්කම තියෙන්නේ. ඊට අමතරව ඊ타ම කීකරු ඊ타ම ගුණවත් ඊ타ම සුන්දර ප්‍රිය මනාප බිරින්දෑවරුන්
දන් දීලා මේ පාරමිතාව පූර්ණේ කරලා තියෙනවා. මෙන්න මේ කාරණා පහට පංච මහා පරිත්‍යාග කියලා කියනවා පින්නතුනි. අංග පරිත්‍යාග, නයන පරිත්‍යාග, ධන පරිත්‍යාග, රාජ්‍ය පරිත්‍යාග, පුතුන් සහ බිරින්දෑවරුන් පුත්ත ධාරාවන් පරිත්‍යාග කිරීම කියන මෙන්න මේ පහ පංච මහා පරිත්‍යාග කියලා හඳුන්වලා තියෙනවා. මෙවන් පරිත්‍යාග කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඊළඟට පින්නතුනි මේ පරිත්‍යාග වලට අමතරව ජීවිතය පරිත්‍යාග කරලා තියෙනවා. පරමත්ත පාරමිතාව සම්පූර්ණ කිරීම සඳහා. මෙන්න මේ විදිහට අතීත බෝසතාණන් වහන්සේලා යම් ආකාරයකට බුද්ධත්වය සඳහා පැමුණුනාද ආන් ඒ ආකාරයෙන්ම අපේ බෝසතාණන් වහන්සේ බුද්ධත්වයට පැමිණි නිසා තථාගත නම් වනසේක කියලා සඳහන් කරලා තියෙනවා. පින්නතුනි මේ විදිහට පාරමිතා පූර්ණේ කරලා සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම ප්‍රමාණිකූලව ප්‍රගුණ කරලා මොනවද මේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම කියලා කියන්නේ? සතර සතිපට්ඨාන, සතර සම්‍යක් ප්‍රධාන වීර්ය, සතර ඊර්ධිපාද, පංච ඉන්ද්‍රිය, පංච බල, සත්ත බොජ්ජංග, ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන බෝධිපාක්ෂික ධර්මයන්ට අනුව බුද්ධත්වයට පැමිණි නිසා මේ විදිහට ගාථාවකිනුත් මේ කාරණාව පිළිබඳව සඳහන් කරලා තියෙනවා. යතේව ලෝකම්හි විපස්සී ආදයෝ, යම් විදිහකට මේ ලෝකෙහි විපස්සී ආදී බුදුරජාණන් වහන්සේලා සබ්බඤ්ඤු භාවං මුනයෝ ඉදාගතා සර්වඥතා භාවයට ඒ ප්‍රඥාවන්තයෝ මෙහි පැමිණිසේක්ද තථා අයං සක්්‍ය මුනීපි ආගතු ඒ ආකාරයටම මේ ශාක්‍ය මුනීන්ද්‍රයන් වහන්සේ පැමිණිසේක තථාගතු උච්චති තේන චක්කුමාති ඒ හේතුවෙන් තථාගතයයි කියනු ලැබේ. පින්නතුනි මෙතන වචනයක් තිබුණා මේ ඇස් ඇතියානන් වහන්සේට. පින්නතුනි භාග්‍යතුන් වහන්සේට සියලු ඇස් තියෙන නිසා ඇස් ඇතියානන් වහන්සේට කියලා සඳහන් කරනවා. එහෙනම් මේ ඇස් ඇතියානන් වහන්සේ කියලා ආමන්ත්‍රණය කරන්ද මේ සියලු ඇස් තියෙන නිසා කියලා කියහම මොනවද මේ සියලු ඇස්? පින්නතුනි අපේ භාග්‍යතුන් වහන්සේට මාංශමය ඇස් දෙකක් තියෙනවා. ඒක අපි කවුරුත් දන්නේ ඇස් දෙක. ඊට අමතරව තවත් විශේෂ ඇස් භාග්‍යතුන් වහන්සේට තියෙනවා. ඒ තමයි දිබ්බ චක්කු, දිව්‍යමය වූ ඇහැක් තියෙනවා. සමන්ත චක්කු, සියල්ල දකින්න පුළුවන් තවත් ඇහැක් තියෙනවා. බුද්ධ චක්කු නම් වූ බුදු ඇස තියෙනවා. ධම්ම චක්කු කියලා කියන දහම් ඇස තියෙනවා. ඥාන චක්කු කියලා කියන තවත් ඇහැක් තියෙනවා. මේ විශ්වයේ සියල්ල ස්පර්ශ කරන්න පුළුවන් ඥානයක් තියෙනවා. ඒකට තමයි මෙතන ඥාන චක්කු කියලා කියන්නේ. පින්නතුනි අනුමාන ඥානෙන් කියන කාරණාවක් නෙමෙයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. භාග්‍යතුන් වහන්සේ අනුමාන ඥානෙන් කිසිම දෙයක් දේශනා කරන්නේ නැහැ. අනුමාන ඥානෙ කියන්නේ ඒ අනුමාන ඥානෙන් කියන දේ ළඟට අපට යන්න බෑ.
හරියටම බලන්න බෑ. නිවැරදිවම තේරුම් ගන්න බෑ. නිකන් අනුමානයෙන් අපි හිතලා කියලා තියෙන සංකල්ප ගොනු කරලා තමයි තියෙන්නේ. ඒකට තමයි පින්නතුනි අනුමාන ඥානය කියලා කියන්නේ. පින්නතුනි අද කාලේ අපි මේ කතා කරන අන්‍ය වූ හැම විද්‍යාවක්ම තියෙන්නේ අනුමාන ඥානය පදනම් කරගෙන. ප්‍රත්‍යක්ෂ වශයෙන් අවබෝධ කරලා නෑ ඔය එකක්වත්. එවන් ඥානයන්ට බුදුදහමේ කිසිම ඉඩක් නැහැ පින්නතුනි. ධර්මයට අනුව අනුමාන කරන්න පුළුවන් නම් ඒකට පොඩි ඉඩක් තියෙන්න පුළුවන්. හැබැයි ධර්මයට අනුව අනුමාන කරලා තියෙනවා. නමුත් බුදුදහම මේ බුදුදහම තුල තියෙන්නේ යථා භූත ඥානය වගේ ඇත්ත ඇති හැටියටම දකින්න ඥානය. ඒකේ දෙකක් නෑ පින්නතුනි. යම්සේ දේශනා කළාද ඒක එයාකාරම තමයි ඒ දේශනා කළ ප්‍රමාණයට වඩා අල්ප මාත්‍රයක්වත් වෙනස් වෙන්නේ නැහැ. නමුත් පින්නතුනි ඒ ඇත්ත ඇති හැටියටම බලන්න මේ ඇහෙන් පුළුවන්කමක් නැහැ. මේ කනෙන්, මේ දිවෙන්, මේ නාසයෙන්, මේ ශරීරයෙන් ඒක අහන්න, දැනගන්න, ආග්‍රහණය කරන්න, ස්පර්ශ කරන්න පුළුවන්කමක් නැහැ. මනසින් තමයි දකින්න ඕනේ. මේ පංච ඉන්ද්‍රියෙන් එක කරන්න බෑ. මනස දියුණු කරලම බලන්න ඕනේ. යථා භූත ඥානය කියන්නේ මොකක්ද කියලා. මේ විදිහට පින්නතුනි මේ පළමු තථාගත පදය විස්තර කරනවා. ඒවං තථා ආගතෝති තථාගතෝ. එසේ පැමිණෙහින් තථාගත නම් වනසේක කියලා. එහෙමනම් පින්නතුනි අපි බලමු මේ තථාගත කියන වචනේට දෙවනියට දීලා තියෙන තේරුම මොකක්ද කියලා. තථාගතෝති තථාගතෝ. එසේ ගිය හේයින් තථාගත නම් වනසේක. කෙසේ ගිය නිසා තථාගත නම් වනසේක්ද? යම්සේ උපන් මොහොතේම විපස්සයාදී භාග්‍යතුන් වහන්සේලා යම් විදිහකින් වැඩියනම් සිද්ධාර්ථ ගෞතමයන් වහන්සේත් ඉපදුන ගමන්ම ගමන් කරලා තියෙනවා. එසේ ගිය හේයින් තථාගත නම් වනසේක. පින්නතුනි සිද්ධාර්ථ මහබෝසතාණන් වහන්සේ ඉපදුන මොහොතේම මනා සම වූ පාදයෙන් මේ මහ පොළොව ස්පර්ශ කළා. මහ පොළොව මත ඒ මනා වූ සම වූ පාදයන්ගෙන් පිහිටලා උතුරු දිහාවට පියවර 7ක් ගමන් කළා. ඒ වෙලාවේ පින්නතුනි ඉහළින් සුදු කුඩ ඉහළනවා. මහ බෝසතාණන් වහන්සේ සියලු දිශාවන් බලනවා. ඒ විතරක්ද නෙමෙයි මහ බෝසතාණන් වහන්සේ ශ්‍රේෂ්ඨ වූ වචනයක් ප්‍රකාශ කරනවා. අග්ගෝ හමස්මි ලෝකස්ස ජෙට්ටෝ හමස්මි ලෝකස්ස සෙට්ඨෝ හමස්මි ලෝකස්ස අයමන්තිමා ජාති නත්ති දානී පුනබ්බහු. මේ වචනේ පින්නතුනි නිකම්ම ප්‍රකාශ කරනවාද කියන කාරණාව ආචාර්ය අබ්බූත ධම්ම සූත්‍ර අට කතාවේ පැහැදිලි කරලා තියෙනවා. මහ බෝසතාණන් වහන්සේ මව් කුසින් බිහි වෙනකොටම කලින් ශාසනවලදී රහත් වුණ සුද්ධාවාස බඹලව වැඩ ඉන්න රහතන් වහන්සේලා 4 නමක් රන් දැලකින් පිළිගන්නවා. පිළි අරගෙන 4 වරම් රජවරුන්ට බාර දෙනවා. එන්නතනි මේ 4 වරම් මහ රජවරු කියලා කියන්නේ මහ බෝසතාණන් වහන්සේ මාතෘ ගර්භයේ යම් දවසක පිළිසිඳ ගත්තද
එදා ඉඳලා යම් මොහොතක මව්කුසින් බිහි වුණාද ඒ මොහොත දක්වාම එක දිගට ආරක්ෂාව සපයපු රජවරු. සතරවරම් මහ රජවරු කියලා කියන්නේ මොන තරම් බල පරාක්‍රමයක් තියෙන රජවරුද? පින්නතුනි සඳහන් කරනවා එක රජෙක් යටතේ ලක්ෂ කෝටියක ප්‍රජාවක් පාලනය වෙනවා කියලා. එවන් ප්‍රජාවකට නායකත්වය දෙන එවන් ප්‍රජාවක් පාලනය කරන මහ රජවරු 4 දෙනෙක් තමයි මහා මායා දේවින් වහන්සේගේ මේ කුස ආරක්ෂා කළේ. කුස තුල වැඩෙන මහා බෝසතාණන් වහන්සේ තමයි මේ ආරක්ෂා කරන්නේ. ඒ විතරක් නෙමෙයි 10000ක් සක්වලේ 40000ක් සතරවරම් රජවරු එක දිගට කඩු අරගෙන මහා බෝසතාණන් වහන්සේගේ ආරක්ෂාවට හිටිය කියලා සඳහන් කරන්නේ. අපේ මේසක්වලේ සතරවරම් මහරජවරු 4 දෙනා මහා මායා දේවින් වහන්සේ දකිමින්ම කුටිය තුල සහ ඒ යවට ඉඳගෙන ආරක්ෂාව සැපයුවා කියලා සඳහන් කරනවා. මෙන්න මේ මහරජවරු 4 දෙනාගේ අතට රහත් වූ බ්‍රහ්මරාජයන් වහන්සේලාගේ අතින් මහ බෝසතාණන් වහන්සේ ලැබෙනවා. සඳහන් කරනවා සතරවරම් දෙවි මහරජවරු මංගල සම්මත අඳුන් දිවි සමකින් ඉතාමත්ම ගෞරවපූර්වකව මහ බෝසතාණන් වහන්සේ පිළිගත්තා කියලා. සතරවරම් රජවරුන් පිළිගත්තට පස්සේ සතරවරම් රජවරු අතින් ශාක්‍ය වංශික ඇමතිවරුන් අතට මහ බෝසතාණන් වහන්සේ ලැබෙනවා. අතිශය පවිත්‍ර ධවල වස්ත්‍රයකින් මේ ශාක්‍ය වංශික ඇමතිවරු මහ බෝසතාණන් වහන්සේ පිළිගත්ත කියලා සඳහන් කරන්නේ. ඉන් පසුව මහ බෝසතාණන් වහන්සේ ඔවුන්ගේ අතින් බිමට බැහැලා සම වූ පාදවලින් මේ මහ පෘථිවිය ස්පර්ශ කරලා හිට ගන්නවා. සම වූ පාදවලින් කියලා පින්නතුනි සඳහන් කරන්නේ මහ බෝසතාණන් වහන්සේගේ මුළු යටි පතුලම මහ පොළොවේ පිහිටනවා. පින්නතුනි එහෙම පුරුෂ ලක්ෂණයක් තියෙනවා. එවන් පුරුෂ ලක්ෂණයක් ලබන්නේ මහ පින් සංසාරي කරලා තියෙනවා. එහෙම හිටගෙන එක දිශාවක් බලහම දහස් ගණන් සක්වලවල් ඒ දිශාවට තියෙන දහස් ගණන් සක්වලවල් එක මිදුලක් වගේ පේනවා. ඒ පේන්නේ පින්නතුනි තමන්ගේ පියවි වූ මාංශ චක්කුවටම දහස් ගණන් සක්වලවල් හරියට එකම මිදුලක් වගේ පේනවා. මොනවද පින්නතුනි මේ බලන්නේ? තමන් විසින් ගරු කළ යුතු යම් උසස් පුද්ගලයෙක් ඉන්නවද කියලා. ඒ කාරණාව තමයි මේ බලන්නේ. මේ තමයි උතුමන්ගේ සිරිත. තමන්ට වඩා ගරු කළ යුතු කෙනෙක් ඉන්නවා නම් මුලින්ම ඒ උත්තමයාට ගෞරව දක්වලා සිටිය යුතුයි. ඒක ශ්‍රේෂ්ඨ සත්පුරුෂයන්ගේ ගතිය. පින්නතුනි මේ වෙලාවේ දෙවිවරු සහ බ්‍රහ්ම රාජයෝ ප්‍රකාශ කරනවා ස්වාමීනි ඔබ වහන්සේට වැඩි කෙනෙක් තබා ඔබ වහන්සේට සමාන කෙනෙක්වත් මේ දිශාවේ නම් නැහැ කියලා. මේ විදිහට සිව් දිශාවම අනු දිශාවන් සියල්ලම මහ බෝසතාණන් වහන්සේ බැලුවහම ඒ හැම දිශාවකින්ම දෙවි බඹුන් සඳහන් කරන්නේ පෙර දෙවිවරු සඳහන් කරපු විදිහටමයි. ඒ හැම දිශාවකින්ම සඳහන් කරනවා ස්වාමීනි ඔබ වහන්සේට වැඩි කෙනෙක් තබා ඔබ වහන්සේට සමාන කෙනෙක්වත් මෙහි කොහෙවත් නැහැ කියලා.
පින්නතුනි එයින් සාක්ෂි සහිතවම මහ බෝසතාණන් වහන්සේ තේරුම් ගන්නවා එහෙමනම් තමන්ම තමයි මේ ලෝක ධාතුවේ ඉන්න අග්‍රතම පුද්ගලයා කියලා. අන්න ඒ වෙලාවේ පින්නතුනි උතුරු දිශාවට පියවර 7කින් වැඩම කරනකොට ඉහළින් සුදු කුඩ දරලා තියෙනවා. සේස දරලා තියෙනවා. ඒ සේසත් කුඩ ආදී දේවල් දරාගෙන ඉන්න වෙලාවේ දෙවි බඹුන් විසින් මහ බෝසතාණන් වහන්සේව සුවඳින් මලින් පූජා කරන වෙලාවේ අභීත වූ ශ්‍රේෂ්ඨ වූ වචනයක් ප්‍රකාශ කරලා තියෙනවා. ඒ තමයි අපි මුලින් සඳහන් කළ අග්ගෝ හමස්මි ලෝකස්ස ජෙට්ඨෝ හමස්මි ලෝකස්ස සෙට්ඨෝ හමස්මි ලෝකස්ස ආයමන්ති මා ජාති නත්ති දානී පුනබ්බව්. පින්නතුනි මම මේ ලෝකයට අග්‍රයි, මමම මේ ලෝකයට ජේෂ්ඨයි, මමම මේ ලෝකයට ශ්‍රේෂ්ඨයි. මේක මගේ අන්තිම උපතයි. නැවත මට උපතක් නැහැ කියලා අභීත සිංහනාදයක් කරනවා. පින්නතුනි මේ කාරණාව අන්‍ය වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේලාත් ඉපදුන වෙලාවෙම කරලා තියෙනවා. අන්න ඒ නිසා එසේ ගිය හේයින් තථාගත නම් වනසේක කියලා මෙතන හඳුන්වලා තියෙනවා. මේ පිළිබඳව පින්නතුනි තවත් බොහෝම විස්තර තියෙනවා සාකච්ඡා කරන්න. ඉපදුන ගමන්ම සම වූ පාදයන්ගින් පොළවේ පිහිටීම. ඒකට හේතුව තමයි සතර ඊර්ධිපාද ප්‍රතිලාභයට පූර්ව නිමිත්ත. මොනවද පින්නතුනි මේ ඊර්ධිපාද කියලා කියන්නේ? ඡන්ද, චිත්ත, විරිය, විමර්ශ. මේ තමයි ඒ ඊර්ධිපාද. මේ ඊර්ධිපාද හතර ප්‍රගුණ කරපු කෙනෙකුට ඉර්ධි පාණ්ඩ පුළුවන්කම තියෙනවා පිළිතුරු. ඊළඟට උතුරු දිශාවට ගමන් කිරීම කියලා කියන්නේ සියලුම සත්වයාට උතුම්ම ස්ථානයටපත් වෙනවා කියන එකයි. මුදුන් මල්කඩ බවට පත් වීම සත්ව ප්‍රජාව අතර. පියවර 7ක් පමණක් ගමන් කිරීමෙන් සඳහන් කරන්නේ සප්ත බෝධ්‍යාංග නම් වූ අංග 7 ලැබීමේ පූර්ව නිමිත්තයි. ප්‍රත්තරං දඬු සහිත චාමර දරද්දි සේසත් දරද්දි ගමන් කළේ සියලුම තීර්ථකයන් দমনය කිරීමේ පෙර නිමිත්තයි. ඒ කියන්නේ පින්නතුනි මේ ලෝකයේ තියෙන සියලුම මිත්‍යා දෘෂ්ටි අභිභවනය කරනවා කියන එකයි. සුදු කුඩ තමන්ට ඉහළින් දැරීම උතුම් වූ අරහත් විමුක්තිය නම් වූ නිර්මල සුදු ඡත්‍ර ප්‍රතිලාභය ලබනවා කියන එකේ පෙර නිමිත්තයි. එහෙම නැත්නම් පින්නතුනි මේ සුදු කුඩය නිරූපණය කරන්නේ උතුම් වූ අරහත් ඵලයයි. ඉදිරියට වැඩම කරද්දී සියලු දිශාවන් බැලීම සර්වඥතා ඥානය ලැබීමේ පූර්ව නිමිත්තයි. අග්ගෝ හමස්මි ලෝකස්ස යනුවෙන් අභීත සිංහනාද කිරීම ධර්ම චක්‍රයේ පැවැත්වීමේ පූර්ව නිමිත්තක්. පින්නතුනි පෙර බුදුරජාණන් වහන්සේලාත් මේ විදිහටම ඉපදුන ගමන් අනාගත පෙර නිමිති දැක්වූ නිසා තථා ආගතෝති තථාගතෝ කියලා කියනවා. එහෙමනම් පින්නතුනි මේ තථාගත කියන වචනය කොයිතරම් ගැඹුරු අර්ථයක් තියෙන වචනයක්ද? තථාගත කියන අකුරු 4 ඇතුලේ මොනතරම් ධර්ම සාගරයක් අන්තර්ගත වෙලා තියෙනවද? මේ අකුරු 4 ඇතුලේ මොනතරම් ධර්මස්කන්ධයක් ගොනු කරලා කැටි කරලා තියලා තියෙනවද?
මේ ධර්ම කාරණා මේ විදිහට විස්තර කරලා දැනගන්නකොට අපිට මේ ධර්මයේ පිළිබඳවත් භාග්‍යතුන් වහන්සේ පිළිබඳවත් මෙතෙක් නොතිබුණ මහ පුදුම අවබෝධයක් ලැබෙනවා. ඒ අවබෝධයත් එක්ක මහ පුදුම ශ්‍රද්ධාවක් ලැබෙනවා. ඒ ශ්‍රද්ධාවයි අවබෝධයයි පදනම් කරගෙන මේ ශාසනය ඇතුළෙන් උතුම් ගමනක් යන්න ශ්‍රද්ධාවන්තයෙකුට ප්‍රඥාවන්තයෙකුට හොඳ අවස්ථාවක් තියෙනවා. අන්න ඒ නිසා මෙවන් උතුම් දේශනාවන් තුළින් මේ වාගේ කෙටි කරලා සඳහන් කරලා තියෙන කරුණු අපි හැකිතාක් විස්තර සහිතව සාකච්ඡා කරගෙනම මේ රතන සූත්‍ර දේශනාව ඉදිරියට කරගෙන යමු. පින්නතුනි, අදට ධර්ම දේශනාව මෙතනින් නිමා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ තථාගත කියන වචනේ කාරණා 8න් අංග 8න් අංග 2යි අපි සාකච්ඡා කළේ. තවත් අංග 6ක් අපිට ඉදිරියට සාකච්ඡා කරන්න තියෙනවා. අපි ඒ කරුණ ටික ඉදිරි දේශනාවන්ගෙන් සාකච්ඡා කරමින්ම උතුම් වූ රතන සූත්‍ර දේශනාවත් අපි මේ විදිහටම සාකච්ඡා කරගෙන යමු. පින්නතුනි, අද මේ උතුම් ධර්ම දේශනාවේ දායකත්වයේ දරනු ලබනවා ගල්ගමුව කොංවැව අංක 23 නිවසේ පදිංචි විමලරත්න ජයකොඩි, නිලන්ති ජයවර්ධන, දිසංක මැදංජන යන මහත්ම මහත්මීන් සහ හිරියම්මා ආච්චියම්මා ඇතුළු පවුලේ සියලු දෙනා විසින් දායකත්වයේ දරන ලබන බව සිහිපත් කරනවා. උතුම් අරමුණු කීපයක් සිහිපත් කරනවා. 2021 6 වෙනි මාසයේ 21 වන දිනට 3 වන ජන්මදිනයේ යෙදී ඇති හසිත්මා හසරංගි දියණියට ආශිර්වාද කිරීම ජේ.ඒ. ජයකොඩි 2015 4 වෙනි මාසයේ 12 වෙනි දින අප අතරින් සමුගත් ජේ.ඒ. ජයකොඩි ආදරණීය පියාණන් වහන්සේට පින් පැමිණවීම පොල්පිටිගම අරපොළයාය විසූ 2014 දෙවනි මාසයේ මෙලවින් සමුගත් ජයවර්ධන පියාණන්ට පින් පැමිණවීමත් 2020 12 වෙනි මාසයේ 9 වන දින හදිසි අනතුරකින් මෙලවින් සමුගත් ලොකු සොහොයුරාගේ පුතා වන ප්‍රියන්ත විජේකුමාර පුතු ඇතුළු වර්ග පරම්පරාවේ පින් බලාපොරොත්තුවෙන් සිටින සියලුම ඥාති මිත්‍රාදීන්ට මේ පින් අනුමෝදන් වේවා. දැනට රෝගීව සිටින මෑණියන් වහන්සේලා දෙදෙනාට නිරෝගී සුව දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීම, පවුලේ සියලු දෙනාට නිරෝගී සුව ප්‍රාර්ථනා කිරීම, හසිත්මා දියණියගේ ඉදිරි අනාගතයේ සාර්ථක වීමට ආශිර්වාද කිරීම, ඊට අමතරව දේශකයන්න් වහන්සේට නිරෝගී භාවයත් දීර්ඝායුෂත් ප්‍රාර්ථනා කිරීම, උන්වහන්සේගේ දෙමව්පියන්ට ආශිර්වාද කිරීම, උතුම් ධර්ම දානමය පුණ්‍ය කටයුත්තට අවස්ථාව ලැබලා දුන් කල්යාණ මිත්‍ර දේශප්‍රිය මහත්මයා ඇතුළු පවුලේ අයට ආශිර්වාද කිරීමත් මෙම පින්කම අප සියලු දෙනාට ඊ타මත් ඉක්මන් භවයක ඊ타මත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවකින් නිර්වාණ අවබෝධය පිණිස හේතු වාසනා වේවා කියලා දායක පිරිස විසින් ප්‍රාර්ථනා කරනවා. කල්යාණ මිත්‍ර සම්පත්තිය නිවන් දකින්නතුරු අඩු නැතුව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අපි විසින් රැස් කරගත්ත උතුම් ධර්ම දානානිසංසයත් දායක පිරිසට චක්කුම් මුද ධම්ම නදී තිත්ත උතුම් ධර්ම දේශනා මාලාව සංවිධානය කරන සරත් ශාන්ත දේශප්‍රිය මැතිතුමාට එතුමාගේ ස්වාමි දියණිවරු සහ මව්පියන්ට එකසේම අනුමෝදන් වේවා. දායකත්වයේ දරන දායක පිරිසට දේශප්‍රිය මහත්මයා ඇතුළු සියලු දෙනාටම ඊටම ඉක්මන් භවයක
ඊ타මත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම සඳහා මේ සියලු පුණ්‍ය ධර්මයන් හේතු වාසනා වේවා. සද්ධර්ම ශ්‍රවණය කරන ලක්වැසි ලෝවැසි සියලු දෙනාටම උතුම් රත්නත්‍රි ආශිර්වාදයක් අපි රැස් කරගත්ත මේ සද්ධර්ම දානානිසංසයත් අඩු නැතුව අනුමෝදන් වේවා. පවතින වසංගත තත්ත්වයෙන් ඊ타මත්ම ඉක්මනින් රත්නත්‍රයානුභවයෙන් ලෝකෙන් තුරන් වේවා. වසංගත තත්ත්වයෙන් මරණයට පත්වෙච්ච සියලු දෙනාටම අපි රැස් කරගත්ත මේ සියලුම පින් අනුමෝදන් වේවා. දැනට රෝගයට භාජනය වෙලා ඉන්න හැම කෙනෙකුටම ඉක්මන් සෝය නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමි. ආකාශත්තා ච බුම්මත්තා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක ශාසනං දේවෝ වස්සතු කාලේන සස්්‍ය සම්පatti හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ.